අයිබන අපේ YouTube channel එක හැමෝටම sithumtech YouTube channel එක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. ඉතින් ගොඩ කාලයකට පස්සේ තවත් වීඩියෝ එකකින් ඉතින් වැඩි කතා නොකර අද කතා කරන්න යන්නේ මොකද්ද කියලා අපි බලමු. ඉතින් ඉස්සරලාම කියන්න ඕනේ වීඩියෝස් අප්ලෝඩ් කරන්න බැරි වුණාකට දවසකින් ඉක්මනට වීඩියෝස් අප්ලෝඩ් කරන්න try එකක් දෙන්න. ඉතින් කතා කරන්න යන්නේ ඔයාගේ ෆෝන් එක ගැන. ෆෝන් එක ගත්තාන් පස්සේ දැන් ඔයාගේ ගත්තාන් ෆෝන් එක මේක සාමාන්‍ය වැඩ කරද්දි ඕන නිකන් අර අසාමාන්‍ය විදිහට එකපාරට වෙන්නේ. දැන් සාමාන්‍ය ෆෝන් එක පාවිච්චි කරලා ටික සාමාන්‍ය රත් වෙනවා. එහෙම නේ මම කියන්නේ. ටිකක් අසාමාන්‍ය විදිහට රත් වෙනවා නම් එකපාරටම බැටරි වහිනවා නම් ෆෝන් එක රත් වෙනවා නම් අන්න ඒ වගේ දෙයක් වුණාන් පස්සේ එහෙම නැත්නම් ෆෝන් එකේ අර අපි කියන්නේ කාර්යක්ෂමතාවය අඩු වෙලා නම් එහෙම නැත්නම් ෆෝන් එක ලැග් වෙනවා නම් හැම වෙලේම වගේ ඇඩ්වර්ටයිස්මන්ට් ප්ලේ වෙනවා නම් ඒක ඇඩ් පොප් අප් වෙනවා නම් ඇප්ලිකේෂන්ස් නිකන් ඉන්ස්ටෝල් වෙලා තියෙනවා. ඔයා දන්නේ නැති ඇප්ලිකේෂන්ස් ෆෝන් එකේ තියෙනවා නම් මෙන්න මේ වගේ වෙලාවකදී මොකද්ද අපි කරන්නේ කියන එක ගැන. ඉතින් මේ මොකද්ද කියන එක තමයි කතා කරන්න යන්නේ. ඉතින් මම මෙතනදී මේ ලස්සන ආටිකල් එකක් ගන්නවා. ඉතින් මේකේ ක්‍රෙඩිට්ස් අනිවාර්යයෙන්ම දෙන්න ඕනේ. මේ Android වැඩකාරයෝ මම සමහර ගොඩක් වෙලාවට මේ සයිට් එකෙන් වීඩියෝස් මම අරගෙන තියෙනවා. මේකේ තියෙන මේ සෝසස් එක්ක Android වැඩකාරයෝ අනිවාර්යයෙන් ගිහින් බලන්න මේ සයිට් එක ගොඩක් වැදගත් වෙයි ඔයාලටත්. Android ෆෝන් එක මැල්වෙයාර් වලින් ආරක්ෂා කරගනිමු කියන ආටිකල් එක. ඉතින් මේ සයිට් එකට ගිහින් බලන්න. ඒක ලස්සන ආටිකල් එකක් මම හිතන්නේ නිරෝධ ලක්මාලි කියන කෙනාට මට ක්‍රෙඩිට් එක ගන්න ඕනේ සම්පූර්ණයෙන්ම. මෙයා ලස්සන මේක එක්ස්ප්ලেইন කරලා තියෙනවා. ඉතින් මම මේකෙන් අවශ්‍ය කරුණු ටික ගන්නවා. ඉතින් එතනින් එහාට පුළුවන් ඔයාලට මේ ආටිකල් එක කියවන්න Android වැඩකාරයෝ වෙබ්සයිට් එකේ තියෙන. ඉතින් Android වැඩකාරයෝ මේ ආටිකල් එක ගැන තියෙන්නේ Android malware හඳුනා ගැනීමට ඔයාලගේ උපක්‍රමශීලී වෙන්නේ කොහොමද? මේකේ ආටිකල් එක ලස්සනට මේ කරලා තියෙනවා. ඉතින් ඇත්තට මේක ඔයාලට කියවොත් ගොඩක් වෙලාවට ලොකු අදහසක් ගන්න පුළුවන්. මම ඒක ගැන ලොකුට කතා කරන්නේ නැහැ. මම ඒකට පිළියම විදිහට අපි මොනවද කරන්න පුළුවන් ගැන තමයි කතා කරන්න යන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ ඇඩ්වර්ටයිස්මන්ට් ඕනට වඩා ප්ලේ වෙනවා නම් සහ ඔයගේ මම ඉස්සෙල්ලා කියපු කාරණා ටික තියෙනවා නම් ඔයා ඉස්සෙල්ලා මේ දේවල් ගැන සැකලිමත් වෙලා ඉන්න. ඔයාගේ ෆෝන් එක අරගෙන ඔයාට පුළුවන් ෆෝන් එක අරගෙන ඔයා මේ විදිහට දාලා තියෙන ඉන්ස්ටෝල් කරලා තියෙන ඇප්ලිකේෂන්ස් මොනවද කියන එක බලන්න. සාමාන්‍යයෙන් මේ ඇප්ලිකේෂන්ස් ඉන්ස්ටෝල් කරද්දී ගොඩක් වෙලාවට අපි third party ඇප්ලිකේෂන්ස් භාවිත කරනවා. මේ third party ඇප්ලිකේෂන්ස් ගත්තාන් පස්සේ ඒවා ගන්න source එක තමයි ගැටලුව තියෙන්නේ. සාමාන්‍යයෙන් අපි Android වල නම් අපි ගන්නවා Play Store එකෙන් තමයි ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගන්නේ. එතනින් එහාට අපි Play Store එකේ නැති ඇප්ලිකේෂන් සාමාන්‍යව ඔයාලා YouTube videos වල තියෙන සමහරක් tutorials වල තියෙන ඒ වගේ තියෙන Play Store එකේ නැති ඇප්ලිකේෂන්ස් තියෙනවා. අපි ඒවා කියන්නේ අර APK files download කරනවා කියලා කියන්නේ Google එකෙන් ගිහින් download කරන එක. වකර site එකට ගිහිල්ලා දැන් උදාහරණ ගත්තාම අපි APK files කියලා ගැහුවන් පස්සේ මෙතන sites එනවා. මෙතන ගොඩක් sites එනවා. හරිද? ඉතින් මේ sites වලින් මේ APK Mirror වගේ sites වලින් අපිට download කරන්න පුළුවන්. APK Pio වගේ sites වලින් අපිට සම්පූර්ණ Play Store එකේ තියෙන applications download කරගන්න පුළුවන්. මේ site නම් ගොඩක් secure sites කිහිපයක් තමයි මේ තියෙන්නේ. නමුත් සමහර sites තියෙනවා මේ වගේ නැති applications පවා තියෙනවා. අන්න ඒවා ගැටලොක් වෙන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ sites වලින් download කරන applications වලින් අයින් වෙන්න ඔයා phone එකේ එහෙම applications download කරනවා ගොඩක් ලොකු risk එකක් වාට ඒක. මොකද කොහෙත්ම දැන් මේ Play Store එකේ නම් Play Protect කියන label එක වැදිලා තියෙනවා applications වලට. එහෙම නැති applications සෑහෙන්න මේ වගේ sites වල තියෙනවා. ඒ නිසා APK files download කරද්දී විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. ඒක විශේෂයෙන්ම කියනවා. ඉතින් අර කාරණා ටික වගේ ෆෝන් එකේ තියෙනවා නම් ඒ පිළිබඳවත් සැලකිලිමත් වෙන්න. ඒ වගේ ඊළඟ කාරණේ මේකෙදි ගොඩක් මේ ලස්සන ආටිකල් එකේ කතා කරලා තියෙනවා. ඒවට පුළුවන් ඒක ගිහින් බලන්න malwares ගැන, ransomware ගැන ගොඩක් කාරණා තියෙනවා. ඉතින් මම ඒව ගැන මෙතනදී කතා කරන්නේ නැහැ. ඒක වෙනුවෙන් අපිට කරන්න පුළුවන් මොනවද කියන තමයි මම කතා කරන්නේ. ඉතින් එතනින් එහාට මේ APK files වගේ දේවල් download කරන එක හැකිතරම් අඩු කරන්න සහ මේ සාමාන්‍ය අර secure site එකකින් තොරව applications download කරන්න යන්නත් එපා. දෙවෙනි කාරණේ ad blocks පාවිච්චි කරන එක. සාමාන්‍යයෙන් දැන් මමත් මේකේ ad block එකක් පාවිච්චි කරනවා. මේක ad block කියන ad block එක. ඉතින් මේකෙදී සාමාන්‍යයෙන් අපිට මේ advertisement block කරන scene එකක් තමයි තියෙන්නේ. ඉතින් සරලව තාවන YouTube එකේ සහ ඔය සමහර sites වල මේ advertisement සාපස්සේ ඒක කරදර දැනෙන නිසා ad block එකක් පාවිච්චි කරන එක. ඉතින් ඔයා ඒක පාවිච්චි කරද්දිත් ගොඩක් secure ad block එකක් පාවිච්චි කරන්න. ඒ කියන්නේ ගොඩක් ප්‍රසිද්ධ සහ ගොඩක් අය පාවිච්චි කරන security අතින් ගැටලුවක් නැති ad block එකක් පාවිච්චි කරන්න. මොකද ඒක ගොඩක් වෙලාවට ඔය malwares වලට ගැටලුවක්, ඒ කියන්නේ malwares සම්බන්ධ කටයුත්තක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම කියන්නේ මේ extension දැන් මේ ගොඩක් ප්‍රසිද්ධ extension එකක්. ගොඩක් අය දන්නේ install කරලා තියෙන ගොඩක් users ලා ඉන්න extension එකක්. නමුත් සාමාන්‍යයෙන් තියෙනවා applications phone එකේ applications වලට මේ ඒ කියන්නේ Play Store ගියන් පස්සේ තියෙනවා
ඇඩ් බ්ලොක් කියලා දෙනවා. නැත්නම් Play Store එකේ නැති applications තියෙනවා Google එකේ තියෙනවා මේ ඔය sites වල. ඒ වගේ ඇඩ් බ්ලොක්ස් පාවිච්චි කරද්දී මතක තියාගන්න ඒවා ගැන සැලකිලිමත් වෙන්න. එහෙම එකක් දාගෙන ඉන්න නම් බොහෝ දුරට වට ගැටලුවක් වෙන්න පුළුවන්. සෙකුවා නැති ගන්නම් ගොඩක් ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඇඩ්ස් බ්ලොක් වුණාට අනිත් පැත්තෙන් ඔයාලට ලොකු හානියක් වෙන්න පුළුවන්. ඉතින් මේ හානි මොනවාද කියන ගැන ඔයාලට පුළුවන් මේ ආටිකල් එක කියවලා සම්පූර්ණයෙන්ම දැනගන්න. මම මෙතනදී ඒ ගැන කතා කරන්නේ නැහැ. එතනින් පස්සේ ඊළඟ කාරණය ඔයා ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරන එක ඒ කියන්නේ අවශ්‍ය විදියට ඒ කියන්නේ අනවශ්‍ය රිසෝසස් වලින් එහෙම නැත්නම් අනවශ්‍ය විදියට ඇප්ලිකේෂන්ස් ඩවුන්ලෝඩ් කරන එක කිසිම සිකියුරිටි එකක් නැති ඇප්ලිකේෂන්ස් එක එක සයිට්ස් වලින් ඩවුන්ලෝඩ් කරන එක මෙන්න මේ කාරණා විශේෂයෙන් මතක තියාගන්න. ඒ වගේම සයිට්ස් වලට ඔයා ගිහිල්ලා එක එක දේවල් ෆිල් කරද්දි මතක තියාගන්න සමහරක් රෙජිස්ටර් මෙතනදී ඔයාට විශේෂයෙන්ම මොකක්ද සයිට් එකට ගියන් පස්සේ මම උදාහරණයක් විදියට මේ APK මිරේකට යන්නම්කෝ. මෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ view site information වලට ගියාම මෙතන ක්ලික් කරන් පස්සේ connection is secure කියලා තියෙනවා. සමහර sites වල මෙහෙම connection එක secure කියලා පෙන්නන්නේ නැහැ. connection එක secure කියලා පෙන්නන්නේ නැහැ. අන්න ඒ වගේ sites වලට ඔයා කිසිම වෙලාවකවත් applications download කරන්න යන්න එපා. ඒක ලොකු ගැටලුවක් වෙන්නත් පුළුවන්. ඒ ඊළඟ කාරණය. ඒකත් එක්කම තවත් කාරණයක් තියෙනවා ඔයාත් පාවිච්චි කරන ඇප්ලිකේෂන්ස් මේ විදිහට පාවිච්චි කරන ඇප්ලිකේෂන්ස් තියෙනවා නම් ඒ ඇප්ලිකේෂන්ස් up to date තියාගන්න උත්සාහ කරන්න. Play Store එකේ වුණත් ඇප්ලිකේෂන්ස් සාමාන්‍යයෙන් notification එකන අප්ඩේට් කරන්න කියලා හැම වෙලේම ඔයාට පුළුවන් නම් ඔයා night time හෝ ගැටලුවක් නැහැ ඔයාට පුළුවන් ඒ ඇප්ලිකේෂන්ස් up to date තියාගන්න. ඒක ගොඩක් වෙලාවට ගැටලුවක් වෙන්නේ නැති වෙන්න පුළුවන්. සහ ඒ වගේම ඔයා පාවිච්චි කරන ඇප්ලිකේෂන්ස් පිළිබඳව ගොඩක් වෙලා ඒක තමයි ගොඩක්ම විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනේ. සහ ඩවුන්ලෝඩ් කරන ෆයිල්ස් එක්ක මම අර ඉස්සෙල්ලා කිව්වා වගේ secure sites වලින් ඩවුන්ලෝඩ් කරද්දී සහ ඩවුන්ලෝඩ් කරද්දී මොකක් හරි නොටිෆිකේෂන් එකක් එනවා නම් මේක කම්පියුටර් එකට එහෙම නැත්නම් වගේ ලැප් එකකට ගැලපෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේක secure නැහැ කියලා ඒ වගේ දේවල් ඩවුන්ලෝඩ් කරන එකෙන් අයින් කරන්න ඒවා ඉවත් කරන්න. මෙන්න මේ කාරණා ටික ඔළුවේ තියාගන්න. ඉතින් එහෙම වුණොත් වගේ ෆෝන් එකට සහ PC එකට මේ දේවල් වලට මේ ඔය ransomware malware වලින් තියෙන හානිය ඔයාට අවම කරගන්න පුළුවන්. මම ආයෙ ලියමක් කරනවා මේ ආටිකල් එක කියවන්න. ඒක ලස්සනට එක්ස්ප්ලেইন කරලා තියෙනවා මේක ගැන. ඉතින් මම හිතනවා ඔය ප්‍රශ්නට ඔයාගේ ෆෝන් එකේ හීට් වෙන එක අනවශ්‍ය විදිහට හීට් වෙන එක ෆෝන් එක ලැග් වෙන එක සමහරකට මේ වෛරසස් කියලා ඔයාලා හිතාගෙන ඉතින් මේවා එක වෛරස් ගත්තාන් පස්සේ මේවා කාණ්ඩ වශයෙන් බෙදෙනවා. ගොඩාක් ලොකු විස්තරයක් තියෙනවා මම ඒක ගැන කතා කරන්නේ නැහැ මේ වීඩියෝ එකේදී. ඉතින් මෙන්න මේ දේවල් වලින් ආරක්ෂා කරගත්තොත් ඔයාගේ ෆෝන් එක කාර්යක්ෂමව ඔයාලට පාවිච්චි කරන්නත් අවස්ථාව ලැබේ. මම හිතනවා මේ වීඩියෝ කාට වැදගත් වෙන්නේ නැති කියලා දන්නේ නැති කෙනෙක්ට දැනගන්න මේක ෂෙයා කරන්න අපි ළඟ ඉක්මනට හම්බ වෙනවා. හැමෝටම ජය වේවා.